දවස මේ සූදානමතවත් සුවිශේෂී කලාපුවතක් ඔබ වෙත ගෙනෙන්නට දශක 7ක් වූ ශ්‍රී ලාංකේය සිනමාවේ දශක 5ක් සී රංගන කාර්ය ප්‍රකට කළ හෙළ සිනමාවේ රැචින මාලිනී ෆොන්සේකා මහත්මිය වෙනුවෙන් විශේෂ උපහාර පිදීමක් පසුගියදා සිදු කෙරුණා. ඒ වගේම ජාතික චිත්‍රපට සංස්ථාවේ තරංගනී ශාලාවේ පැවති මේ උත්සවයේදී ප්‍රවීණ මාධ්‍යවේදී ජැක්සන් ඇන්තනී මහතා විසින් මාලිනී ෆොන්සේකා මහත්මිය වෙනුවෙන් ලියවුණු වඩාත් සුවිශේෂී जातिक चित्रपट संस्थावे तरंगने शालावट देशीय सिनेमा तारकावन मेसे पेमिनी लांकेय सिनेमावे सिय सदादरणीय सहृद हितवतिय नीली रजिन मालिनी फोन्सेका महात्मियट तम हितरंदी दयाबरत्वे पल करन्नटाय एम स्थानेट सपेमिनी मालिनी फोन्सेका रंग धारणीय एहि सिटी सेम गौरव संप्रयुक्तव पिलिगनु लबुवा नील पास वसा मालवन पुरा मल सुंद सला කලාකරුවන් කලාකාමී හිතවතුන් ඇතුළු බොහෝ පිරිසක් රැස්ව සිටි මේ උත්සවයේ ප්‍රධාන දේශනය වෙන්ව තිබුණි මාලිනී න්‍යාය ග්‍රන්ථයේ රචක ප්‍රවීණ මාධ්‍යවේදී ජැක්සන් ඇන්තනී මහතාටයි රංගනී න්‍යායික පසුබිම ඇතුළු බොහෝ කරුණු එම විද්වත් දේශනෙට ඇතුළත් වුණා රංගපෑම වනාහි රංග නොපා සිටීමයි කියන මේ අවියත් කියමනට ආම ප්‍රාමාණික උත්තරයක් මාලිනී ෆොන්සේකා විසින් සම්පාදනය කොට තිබෙනවා. ඇගේ 50 වසරක රංග ජීවිතය තුළ සිනමාව හරහා ඉතා පැහැදිලිව මෙන්න මේ අවියත් පැනයට වියත් පිළිතුරක් ඇය සම්පාදනය කොට දී තිබෙනවා. මාලිනී ෆොන්සේකා නැමැති පළ සහිත ක්‍රියා 50 වසරක සිනමාවේ 150කට අධික සිනමා කෘතීන් රසක් හරහා පළ සහිත රංග ක්‍රියාවක් මේ රටට දායාද කොට තිබෙනවා. ඒ ඵල සහිත බවට හේතුව ඇය න්‍යායගත වීම. ඇය න්‍යායක් සහිතව තම රංගයේ යෙදීම. මම ලංකාවේ සිනමා රංගයේ ධාරා තුනක් හඳුනගෙන තියෙනවා. නිවැරදි සිනමා රංගය කියන දේ. ඒ නිසා මමත් ලංකාවේ සාර්ථක සිනමා රංගය ධාරා තුනකට බෙදනවා. ඒ ධාරා තුනක් ප්‍රධාන තුන් දෙනෙක් හරහා හඳුනගන්නවා. ගාමිණී ෆොන්සේකා, ජුවා බේ වික්‍රම සහ මාලිනී ෆොන්සේකා. මං හඳුන්වන්නේ මේ තුන් දෙනා තමයි තුම්පත් රටාව. මේ තුනෙන් කෝකද හොඳ කියලා කියන්න බෑ. මේ බහ මේ ධාරා තුනේ න්‍යාය තුනක්. මං මේ න්‍යාය තුන හඳුනාගන්නේ භව වින්දනය, භව අනුකරණය, භව අනුගතය. ඇයි මම මාලිනී ෆොන්සේකාගෙන් මේක පටන් ගන්න? ඇය තවමත් සක්‍රීය නිලියක් වන නිසා. ඇය විශ්‍රාමික නිලියක් නෙවෙයි. ඇයට විශ්‍රාමයක් නැහැ. ඇය තවදුරටත් මේ භව වින්දනේ සිනමා සමීප රූපය හොඳින් තව දුරටත් ක්‍රියාත්මක කරමින් මේ ක්‍රියාන්විතයේ සිටින නිලියක් වන නිසා ඒ මගේ තුම්පත් රැණින් කෙනෙක් මට අතට අල්ල ගන්න පුළුවන් නිසා කියලා අවසරයක් ගන්න පුළුවන් නිසා කාරණාවක් අහලා දැනගන්න පුළුවන් නිසා මම ඇගෙන් මේක පටන් ගන්නවා කලාකරුවා ගැනද ජැක්සන් ඇන්තනී මහතා විග්‍රහ කර සිටියා කලාකරුවා වීදුරු පෙට්ටියක හිටපු කෙනෙකුට මේ සමාජීය භාව හඳුනා ගන්න බෑ अध्यापने
සහතුන් වෙන්න සතතාභ්‍යාස නිරන්තර අභ්‍යාස ඒ වචනේ හත ලස්ස නැහැ අභ්‍යාස නෙමෙයි සතතාභ්‍යාස ඒ අභ්‍යාසය හමාර කරන්න නෙමෙයි ඒ කියන්නේ මරණ තුරාවට අභ්‍යාසයේ ඉන්නේ එන්නේ මේ කුසලතා විඋත්පත්ති සතතාභ්‍යාස කියන තුනම පූර්ණය කරපු නිසා තමයි මට ආයම මූලයේ බවට පත් වෙන්නේ මේ භව වින්දනය කියන රංග පදාසය ඒ රංග ධාරාව පැහැදිලි කරන්න මගේ හිත ඇතුලේ අභ්‍යන්තරයේ තියෙන තල පළවේගයක් පළවේගයක් මගේ අයිතිවාසිකම් පටෝනි මගේ අයිතිවාසිකම් කතාව කරන්නයි මම තාරි කාලයක් තිස්සේ එනවා යනවා අන්න පොඩ්ඩ දෙනවා ආදරයක් තියනවා ඒක මම නතු කියන්නේ මොනකම් මම නිකන් උරනක මෙතන මගේ සිතේ තියෙනවා යම් කිසි මේ පළවේගයක් ඒක කියන්නේ එන්න සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා මහතා මාල්ලි ෆොන්සේකා රංගධාරිණිය ගැන සම්මාන ප්‍රදාන උත්සවයකදී ලබා දුන් නිර්වචනයක් තිරය මත එහිදී දිගහැරුණා. लोक प्रसिद्ध चित्रपट अध्यक्ष डेविड लीन तुमा एक तरह नलवे ज्ञानी दक्षता में मुखा निशाद में ऐसे नहीं कि हम तुमने मालन बंद नारदीन कौर ये दक्षता में मुखाते गए अमुक्त मुखाते में नहीं आएंगे कौर चित्रपट नरम बनाए गैन मिनसु लमय एक मुखद मुखद अमृत के लिए दट एक्स्ट्रा समथिंग विच आई कैन नॉट एक्सप्लेन ओनली गॉड कैन हमने एक अरे एक्स्ट्रा समथिंग विशेष अस्ते मैं तुम्हें भीट लगे ना मुझा एक आपने देशीय सिनेमावे महा निधाने वो निधाने चित्रपटे कोटसागद एहिदी प्रचारे कला රංගවේදිනී මාල්ලි ෆොන්සේකාගේ රාජිනී ගුණය ගැනත් එම විද්වත් දේශනෙදී ජැක්සන් ඇන්තනි මහතා මෙසේ අදහස් පළ කළා මාල්ලි ෆොන්සේකාගේ රාජිනී ගුණය තුල ඇත්තේ ජනප්‍රියත්වයේ මිසක් ප්‍රසිද්ධිය නොවේ ජනප්‍රියත්වය කියන්නේ වෙනත් වචනයක් ප්‍රසිද්ධිය කියන තවත් වචනයක් එනිසා ඇගේ දේශපාලන ප්‍රසිද්ධියට වඩා සිනමා ජනප්‍රියත්වයේ හරි උතුම් ඒ උත්තම ගුණය තාරකාවක්සේ බැබලෙන. ඒ තාරකාව අල්ලන්න බෑ අපිට. ප්‍රසිද්ධිය අල්ලගන්න පුළුවන්. ජනකාන්ත තාරකා ගුණේ අල්ලන්න බෑ. ඒ නිසා මෙතනින් එහාට මේ සමාජය මේ වචනය විෂය නිර්දේශගත කරයි කියලා මම විශ්වාස කරනවා. දේශනය අවසානයේ හෙළ නිලි රාජිනිය හට කතුවරයා අතින් මාලිනී න්‍යාය පිළිගැන්වුණා.
පැමිණ සිටි කලාකරුවන් හටත් මාලනී න්‍යාය මෙසේ පිළිගන්වනු ලැබුණා. Thank you.